තුලින් එරු දින සබත් මේ සඳහා පැමිණ සිටින බැමෝම ආදරෙන් යුතුව පිළිගන්න ලබනවා. වුණාන්සේගේ අභියස අභිහරිම වාසනාවන්තයි. වුණාන්සේට ආයත නිසා දරුවන්ගේ වාසය කිරීම කොම්මන අලංකාරද ප්‍රසන්නද වුණාන්සේගේ අත්මුගත්තේ එකම දරු කරක් ලෙස අපි වාසනාවන්තයි වුණාන්සේගේ නාමයේ ඔස්වන්න අද දවසේ වුණාන්සේ ඔබව මාව අපි හැමෝම එක්සත් කරලා එක්සිට් කරලා දින අපි හැමෝම නැගී සිටින්න වුණාන්සේට ප්‍රශංසා කරමු. हालेलुया सुदीपियान प्रशंसा वेवा गौरव वेवा नमस्कार वेवा पियानी ओबहंसिगे तुम्बु नामेड महिमे वेवा मे उदासन काल वेलाव निसा सुदीपियानी ओबहंसिगे बलवंतु नामेड महिमे प्रशंसाव गौरव सुदी नमस्कार ओबहंसिले पमनक महिमे वेवा प्रशंसा वेवा हालेलुया सुदी नमस्कार वेवा हालेलुया आमेन अभी आज्ञा कर हालेलुया सुदीपियानी ओबहंसिगे अस्तर मे देह मे बारै आरंभे सिट अवसाने दक्वा अद दवसे पावतुन हम देह मे अक्तुलम ओबहंसिम क्रिया करान केलेलो नोपियानी सभापालकुतुम बारै ओबहंसो बलवत करान आलेप करान स्पर्श करान जनतावट अवश्य वाचने ओबहंसो करनुगण अद दवसे निदहस करान ओबहंसो के तुल दिव गायना करन गीतिका सियल आलेप करान अद दवसे नाव हमडम द आशीर्वाद करान मे मेहे नगेन सिलु गौरय महिमे ओबहंसिर पमनाक हिम वेवा मेहेट विरुद्ध अति सिलु बालक नासरेत येशुस ओबहंसिगे नामेन संपूर्ण मधुरवेन नाना සියල්ල බාරයි කැපයි නාසරති යේසුස් වහන්සේගේ තුම්බෝ නාමයෙන් ආමෙන් අපි හැම වත් ප්‍රසන්නාදකේ ප්‍රශංසා කරමින් හැමෝම වාඩි වෙන්න අපි ගීතිකාව ගායනා කරමු වහන්සේගේ නාමයේ ගෞරවයට මහිමයට පත්වන පිණිස ප්‍රේමී නදිය ගලයි ප්‍රේමී नदिय गलई प्रेमे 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 नदिय गलई कलवारी कंदे सिट समिदुनि मागे हद तुलट कलवारी कंदे सिट समिदुनि मागे हद तुलट दिव्य प्रेमे गलई प्रेमे नदी दिव्य प्रेमे गलई प्रेमे नदिय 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 गलई मागे पवितु सित ले लेवली से दिया मागे पवितु सित ए लेवली से दिया दिव्य प्रेमे गलई प्रेमे नदिय गलई दिव्य प्रेमे गलई प्रेमे नदिय गलई प्रेमे नदिय गलई
नदिय गलय प्रेमे नदिय गलय देवदारु खेल सुराकी प्रेमय पूजा वकुंबे देवदारु खेल सुराकी प्रेमय पूजा वकुंबे दिव्य प्रेमी गलय प्रेमे नदिय गलय दिव्य प्रेमी गलय प्रेमे नदिय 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 गलय अभी नगे से किसी नबी आप या करो सुबह दहसना खाले पेमिने दिवे जीसस के दिवे पेमिने में खाले द कीने का बटा लोग पहली का वह किसे हो सुमा स्वामी नाम से न देना किसी दिया नोए स्वर्गित पलवित उनासे के क्या मत देवा पिसी तय तय सो हालेलुया हालेलुया स्वर्गित स्वर्गी अब सबग अब तुल तुल दिए मैंने कोतरम बाद का तिबुना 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 अपने ओपो लेतो जीवन तुल मैं उबाय अपे जीवन जीवन उबाय अपे सत्य उबाय अपे आलू के उबाय अपे आलू क्लाइ उबाय अपे सोए उबाय अपे बाले उबाय अपे सदा का निक जीव जीव हाय हालेलुया Oh Jesus, hallelujah, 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 suti veva, suti veva, suti veva, baba gale veva pamanai, amen, obita baal baal, vadi, kithira ki sasakana jesu jiyo, माव केले वे जीसस ओब पमनाई माव सनसवे ओब पमनाई मालदी सिटीए ओब पमनाई माव सुवकले ओब पमनाई मालदी सिटीए ओब पमनाई माव सुवकले ओब पमनाई mahi mahi aveva dividinhaj gaurayaveva samidunhaj prasan prasan shudhunhaj sudhiveva swaminhaj Thank you.
මට ප්‍රේම කළේ ඔබ පමණයි මම උසසලයි සිලුවේ වයි මට ප්‍රේම කළේ ඔබ පමණයි මම උසසලයි සිලුවේ වයි Hallelujah Stuti Mata prema kale oba pavanai Mama mau kusasai sulwe mai Mata prema kale oba pavanai Mama mau kusasai sulwe mai Mama කැමැත්තයි පොළවේ සිට වෙන්නේ සබ ලෝකේ රජෙක් ඉන්නවා දෙවි කෙනෙක් ඉන්නවා මේ ලෝකෙටම නායකයෙක් ඉන්නවා කරටවල් වලට එකක නායකවරු ඉන්නවා නමුත් මුළු ලෝකෙටම එක නායකයෙක් ඒ තමයි යේසුස් සෞනාසිකින් අහන්න නැතුව අපිට කිසි දෙයක් කරන්න බෑ මේ සේවයත් මේ මෙහෙයත් මේ මෙහෙයන් පී දවසෙත් මෙහෙයක් කරන්න प्रश्न सभा प्रश्न පුංචි සභාවල් දින අසරණ වෙලා සා අපිට අපේ කැමැත්තට කිසි දෙයක් තීරණය කරන්න බෑ රජෙක් නායකයෙක් රටේ ඇති කරන්න නැති කරන්නේ උනාසෙ කියලා බයිබලයේ කියතියි ඒ රටේ නායකවරු ගන්න තීරණ වලට අපි යටත් වෙන්න ඕනේ නම් දෙවියන් වහන්සේ කැමැත්තෙන් තියෙනවා සපී නිසායි මේ විදියට මේ වගේ පිරිසක් එකතු කරගන්නේ ඒ නීතියට යටත් වෙන නිසා දෙවියන් වහන්සේ මුණාද කරන්න යන්නේ ඉතිරියේදී අපිට දීප බලාගෙන ඉන්න පෙන්තකොස්ත දවස්
සිතාසන වාසයේ නතුරු උනාසගේ ගෝලෝ බලා සිටියා ඔන් සුදාතන වාසයේ බෞද්ධස්මි ලබලා හිටියේ නෑ ඔන් සුදාත් මෙල කිදීමනාව හරියාකාරව දැනගෙන සිටියේ නෑ ඔන් බලාගෙන සිටියා එනතුරු ජේසුස් වහන්සේ මළුන්ගේ නැගිටලා උන්වහන්සේ දවස් 40ක් පොළොවේ සැරිසරලා ගෝලෙ හොමුවෙලා ගෝලයන්ට කතා කරලා උන්වහන්සේ යම් සැලස්මක් ඇති කළා ගෝලෙව අතහැරලා දාලා ගියත් නැවතත් ගෝලයන් උන්වහන්සේ ඇදලා ගත්තා ප්‍රමණීය සහෝදර සහෝදරි මේ කබිරහසක් මේ ගමනේ සුන්දරත්වය ඔබ දකින්න ඕනේ මේ කාලේ දෙවියන් වහන්සේගේ වචනේ රසය විඳින්න ඕනේ කාලේ යාඥාවෙන් දෙවියන් වහන්සේට ලං වෙන්න ඕනේ කාලේ දෙවියන් වහන්සේගෙන් අපි අපිම අපේම යාඥාවලින් පිළිතුරු ලබන කාලේ අපේ මහදවත දෙවියන් වහන්සේට සාක්ෂි දරන කාලේ අපිට උන්වහන්සේගේ අතිසුද්ධ ස්ථානයට යන්න පුළුවන් කාලේ කිසිම පූජකෙක් නැතුව තනි තනියම තමන්ට කතා කරන්න පුළුවන් කාලය පැමිණ තිබෙනවා මේ වසංගතයේ අපට උපරිම ආත්මික ප්‍රයෝජනයක් පුදුමාකාර ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මම ගන්න අපි නැති ඒවාගේ නෙවෙයි ඇති ඒවාගේ ඇසිරෙන අපි නැති උනත් ඇති විදියට ඉන්නවට පාවලතුමාගේ පෙන්නන්න හොඳ නැහැ මේ වසංගතයට අපිව කඩාගෙන වැට්ටුවා අපි පොළොවට පාත් වුණා අපි විනන්න අත්තරයි කියලා පෙන්නන්න හොඳ නැහැ අපි ජේසුස් වහන්සේ ගෞරවයේ එයාකාරම් තියන්න ඕනේ ඉන්සානෝ කැළඹිලා අපි කැළඹෙන්නේ නැතුව අපි ධෛර්යමත් වෙලා ශක්තිමත් වෙලා අපිට ධෛර්යමත් වෙන්න පුළුවන් යාඥාවෙන් ක්‍රිස්තුස් වහන්සේ තුල දෙහිල්ලේ ඇයි අද මිනිස්සුන්ට ඇදහිල්ල නැත්තේ ඇයි තමන්ගේ පෞද්ගලික යාඥාවලට උත්තර නැත්තේ ඇයි උත්තර නැත්තේ ඇදහිල්ල නැත්තේ ඇදහිල්ලක් නැතුව දුක් විඳින්නේ ඇයි ඇදහිල්ල ඉල්ලුවත් ලැබෙන්නේ නැහැ බයිබලයේ රෝම 10:17 කියුවා මෙසේ ඇසීමෙන් ඇදහිල්ලද ක්‍රිස්තුස් වහන්සේගේ වචනේ ඇසීමද පැමිණෙන්නේ මෙසේ ඇසීමෙන් ඇදහිල්ල ඇයි කෙනෙකුට ඇදහිල්ල නැත්තේ ඇදහිල්ල නැතුව බයිබලයේ කිසිම පොරොන්දුකට කිට්ටු කරන්න තමුන්ට බෑ තමුන් වස්ත්‍ර ගණනාවක් බෞද්ධස්මය තමන්ගේ ආඥාවල පිළිතුරු නැතුව තමන්ගේ දේවගති වරයාගේ පාස්ටර්ගේ පිළිතුරු සොයනවා නෑ සුද්ධවන්තයෝ බවට පරිවර්තනය වුණේ උන්වහන්සේගේ ගෝලෝ තතිවුණ ඇදහිල්ල කර යාඥාව නොලට පොළොවට පිළිතුරු ආව ඔවුන්ගේ බලය ක්‍රියාශීලීව ක්‍රියාත්මක වුණා. ඔහුගේ සේවනල්ල තුළ බලය නිදහස් වෙලා මිනිස්සු නැගිටලා ඇවිල්ලා. එනිසා අපි මේ දේවල් පිළිබඳව මේ කාලේ බොහොම තදින් අල්ලගන්න ඕනේ ප්‍රස්තාව. දේව වචනේ අල්ලගන්න ප්‍රස්තාව අල්ලගන්න. එනිසා මේක අල්ලගන්න නම් අපි ඇසීම වචනේ ඇසීමෙන් තමයි එතහිල්ල අපේ ජීවිතේ ගොඩනගන්නේ. ගර්භාෂය පිට දරුවෝ බිහි වෙන්නේ නැහැ ගර්භාෂය ඇතුළේ බිහි වෙන්නේ. ඉන්සා ඇදහිල්ල කියන එක නිසිලස හරිලස හරි තැනට වැටෙන්න ඕනේ. ඒක එන්නේ මේ වචන ඇසීම පමණයි. මගේ දරුවා ඉන්සා ඔබට අලුත් අලුත් දේවල් ඔබගේ ජීවිතේට උන්වහන්සේ කතා කරනවා. ඉන්සා ඔබ ජේසුස් වහන්සේගේ මරණයෙන් පසු මරණයට ප්‍රථමයෙන් පූජා වරගෙන ගිහිල්ලා පූජකයට දෙන්න ඕනේ. දවන පූජා යාග පූජා අරගෙන අපි යනවා නම් දෙවන්වහන්සේගේ අභිමුඛයට. අද පූජකයෙක් අවශ්‍ය නැහැ. උන්වහන්සේ තිරේ දෙකන බෙදුව දෙකට ඉරුව බෙදුව අපිට පූජාසනෙට යන්න බලවන් තනියම. ආමෙන්. අපිට ගන්න බලන්න. අපේ පූජකේ පාස්ට කෙනෙක් අවශ්‍ය නැහැ. අපි පරණ කිව්සුමේද කියලා හිතනවා මෙච්චර කාලයක් සිටියේ.
අරගිය උස්මේ තමයි පූජකයාට පූජකයාට කියන්නේ. අලුත් ගිය උස්මේ පූජකයාට කියන්න දෙයක් නැහැ. කෙලින්ම ජේසුස් වහන්සේ වෙතට යන්න පුළුවන්. කෙලින්ම ජේසුස් වහන්සේගේ ආධිපත්‍යයට ඔබට යන්න පුළුවන්. යන්න ඕනේ දෙහිල්ල අරගෙන. ඒ දෙහිල්ල ඔබට ලබා ගන්න පිණිස තමයි අපි කතා කරන්නේ, වචනේ දේශනා කරන්නේ. ඒ වචනේ අසන ඔබගේ ජීවිතේ ඇති වෙන ඇදහිල්ල ඔබගේ પરම්පරාවට දක්වා ලොයිස්ගේ අම්මට ඊට පස්සේ තිමෝතිට ගිය ඇදහිල්ල. ඒක බෝ වෙනවා. එනිසා අපි සිටින්නේ පරණ කිසිම නෙවෙයි, අපි සිටින්නේ අලුත් කිසිම අතිශුද්ධ ස්ථානයේ. අපට අවසර දුන්න කුරුසේ පූජාව තුලේ ප්‍රමණීය සහෝදර සහෝදරයෝ මේ වචනේ බලය අත්දකින්න පුළුවන් නියම කාලය. අපේ ඇදහිල්ල බලය අත්දකින්න පුළුවන් නියම කාලය. අපේ ආඥාවේ බලය අත්දකින්න පුළුවන් නියම කාලය පැමිණ තියෙනවා. ඔබ සූදානම් මේ කාලේ මම දෙවියන් වහන්සේගේ වචනේ බලය අත්දකිනවා. වචනේ ජීවමාන අහසත් පොළොවත් පහව යන්නේ දේ වචනේ කිසි කලක පහවට යන්නේ. එනිසා ඔබ දෙවියන් වහන්සේ ඉදිරි උගත් මිනිසෙක් වෙන්න පුළුවන් වචනේ තුල ඇදහිල්ල හිටියෝ. ඒ ඇදහිල්ල ලැබෙන්නේ වචනේ කියවන්නේ ඔබට ලැබෙන සිතට දැනෙන වචනේට ඉරක් ගහගන්න, ඒක සිතේ ලියාගන්න, ඒක සිතේ තියාගන්න, ඒක මෙනෙහි කරන්න, සභාවට ආපු වචනය අසන්න, ඒ අසන දේ ඔබගේ ජීවිතය ඔබට පුළුවන් කොල්ල කාලක ලියාගන්න. හිතර තම මතකෙට නැත්තම් මෙනෙහි කරන්න, මෙනෙහි කරනකොට ඔබ සිතේ ලියවේ. මගදමයි සත්‍ය අපිට අවශ්‍ය කරන්නේ මේ කාලේ හාස්කම වෙ හාස්කම වෙනවා වෙමින් පවතිනවා. ඔබ ඔබව හාස්කම් කරගන්න. එනිසා ඔබ තමයි දෙවියන් ඉදිරියේ කෙලින් හිට ගන්න ඕනේ. පාස්ට් කෙලින් ඉදගෙන ඔබ ඇදීදවි යාඥා කළාට පිළිතුරු ලැබුණ කාලයක් තියෙන්නේ නැති. දැන් ඔබට බාරයි. අපි ආවාද කරයි, අනුශාසනා දෙයි, දේශනා කරයි. වචනේ අභිරහස් ස්වාමීන් වහන්සේගේ මෙහි කරුවාට එළිදරව් කරයි. එවන් නොසඟවා ඔබ ඉදිරියේ තමයි ඒවා ඔබ ප්‍රයෝජනෙට රැගෙන ඔබ මේ පොළොවට සාක්ෂිවත් ආදර්ශවත් බලවත් ආලේපන ආලෝකයක් පොළොවට ශක්තිමත් පුද්ගලෙක් වේදෝයි. එනිසා අපි කල්පනා කරන්න ඕනේ, ඇයි දෙයියනේ මෙහෙම උනේ කියන එක. උන්වහන්සේ අපි සිතන විදියට නොවේ. උන්වහන්සේගේ සිතුවිලි හරි වෙනස්. උන්වහන්සේගේ අදහස් වෙනස්. අපි මනුෂ්‍යයන්ව මනින විදියට, මනුෂ්‍යයන්ට ඇඟිලි දික් කරන විදියට, මිනිස්සුම විනිශ්චය කරන විදියට උන්වහන්සේ විනිශ්චය කරන්නේ නැහැ. ඒක බොරු. අපි ගොතාගෙන අදාගෙන දේශනා කරන වචන ඒවා බොරුවක්. අපේ දැන උගත්කමෙන් කතා කරන දේ ඒක බොරුවක්. සුද්ධාත්මන් වහන්සේ කතරුවරය බයිබලයේ, ඒ කතරුවරය තමයි මේ බයිබලයේ පිළිබඳව හරි දේවල් දන්නේ, රහස් දන්නේ. ඒ කතරුවරය තමයි එළිදරව් කරන්නේ දේ වචනේ. ඒ වචනේ අභිරහස් දැනගැනීම සඳහා ඔබ වචනේ ඇසීමෙන් ලබා ගන්න ඇදහිල්ල ඔබට උපකාර කරයි. මේ පොළොවේදී ආත්මිකදී හැම දෙයකටම අත්‍යවශ්‍ය කරන කරුණ ඇදහිල්ල ඇසීම. ඇදහිල්ල ඇති වෙනකොට කීකරුකම නිකම් ඇති වෙනවා. දේව වචනේ මනුෂ්‍යව කීකරු කරනවා. මේ වචනේ ඇසීමෙන් මනුෂ්‍යගේ දැඩි සිත මුරුදු වෙනවා, යටහත්කම පැලඳ ගන්නවා. තමයි සත්‍ය දරුවා. බෙහෙතරාද පාස්ටර් ශ්‍රී ලාල් කතා කරනවා කියලා නෑ. ජේසුස් වහන්සේ සුද්ධාත්මන වහන්සේ ඔබට මහත්දී කතා කරමින් සිටිනවා. ඔබ ඇස්තගෙන් දකින්න පුත්කලා නෙවෙයි, ඔබ නොදකින්න දෙවියන් වහන්සේ. එදා තෝමස් ස්වාමීන් වහන්සේ නම් ඔබගේ ඇඟිලි අතපය පෙන්වන්න යන ගහපුවා. උන්වහන්සේ කියනවා, ඔබ දැකලා මා විශ්වාස කරන්නේ නැත්නම්
නසගෙන නොදැක විශ්වාස කරන්න වාග්යවන්ත ඔබ නොදැක මේ වචනේ දෙවියන් වහන්සේ නොදැක මිනුක් දිවිකි දිවිකි ඉන්න බව ඔබ දැනගෙන අද ඔබ දේව පාමුල කෙසේ වූ ඔබ වැමෙනසුන ඔබ කොච්චර වාසනාවන්ත මිනිස්සු මිනිස්සු පණ පිටින් කඩාගෙන පොළොව පසුක පොළොව පලාගෙන යන්නේ පොළේ දූවිලි වගේ මාංශය කසල වගේ මිනිසුන්ව වල්ලලා පොඩි කරනවා වෛද්‍ය වරු කොච්චර මිය ගිහිල්ලා වෛද්‍ය විද්‍යාව පසු කරගෙන ගිහිල්ලා තියෙනවා මේ වසංගත ඇයි මිනිස්යාගේ අකීකරුකම නිසා ලෝකයේ මිනිස්යාගේ අකීකරුකම නපුරුකම දුෂ්ටකම උඩඟුකම වැඩි වෙලා වැඩි වෙලා වැඩි වෙලා ඒක දැන් ලෙඩ වෙලා මිනිස්යාගේ නපුරුකම දුෂ්ටකම උඩඟුකම අකීකරුකම අද රෝගයක් බවට පොළොවේ පරිවර්තනය වෙලා අද මිනිස් සංගතේ විනාශ කරගෙන යනවා යක්ෂයා අපිට ගොරවනවා ලෝකයේ අයව ගිලිනවා එනිසා මේක තමයි අපිට යන්න තියෙන මාර්ගය මාර්ගය සත්‍ය සත්‍ය කියන්නේ ජීවමානයි කියන එක මේ ලෝකේ බොහෝ දේවරු සිටින්න පුළුවන් එක විවස්ථාවක් පමණක් වෙන්න පුළුවන් ජේසුස් වහන්සේගේ වචනේ පමණයි ජීවමාන ක්‍රියාශීලී උනාසෙ පමණයි ජීවමාන උනාසෙ ගල් රූපයක්වත් මැටි ගුලියක්වත් නෙවෙයි ආත්මය ආත්මය නුඹ සමග වනසේක්වා මා සමග අපුඩියා වනසේක්වා බවේ කර පඬුට ආශෝද කරයි कार्य ලංකර ගන්න මේ කාලේ වනාසේ බොහෝකට වචනේ මොන කතා කරනවද තව තව කිට්ටු කර ගන්නව ලාංග වෙලා සිටින තවත් ටිකක් ලාංග වෙන නමුත් පාස්ට් මීටරයක් ඇති හිටියත් ජේසුස් වහන්සේ ඔබට ලාංග සිටිනවා ආමෙන් ක්‍රිස්තියානි සාහනේ දොට යාඥා මැදස්ථානයේ ඉදිරි දෙවියන් පිළිබඳව දැන්වීම කිහිපයක් කරුණාවෙන් සවන් දෙන්න සෑම සෙන්සුරාදා දිනකම දෙවියන් තුනක් සභාපාලකතුමා විසින් පවත්වන ලබන සවස දෙකේ සිට පහ දක්වා පෑන් පෑට දෙකේ ඉඳන් තුන තුනේ ඉඳන් හතර හතරේ ඉඳන් පහ දක්වා සභාපාලකතුමා විසින් සෑම සෙන්සුරාදා දිනකම සුව කිරීමේ හස්කම් මෙහෙයන් පවත්වන ලබනවා ඒ වගේම සෑම ඉරු දිනකම උදෑසන 9 සිට සවස 3 දක්වා දෙවියන් 6ක් පෑන් පෑට සභාපාලකතුමා විසින් පවත්වන ලබන පළමු දෙවමේ 9 සිට 10 දෙවන දෙවමේ 10 සිට 11 තුන්වන දෙවමේ 11 සිට 12 දක්වා හතරවන දෙවමේ 12 සිට 1 පස්වන දෙවමේ 1 සිට 2 අවසන් දෙවමේ 2 සිට 3 දක්වා දෙවමෙන් 6ක් සභාපාලකතුමා විසින් ඉරු දින දවසේ සබත් මෙයන් පවත්වන ලබන අපට පුළුවන් ඒ සඳහා සහභාගී වෙන්න. ඒ වගේම ඔබ මේ හැම දෙවමේකටම මේ අවස්ථාවේදී මුඛාවරණයක් පැනදීම අනිවාර්ය බව කරුණාවෙන් සලකන්න. ඒ වගේම සඳුදා දවසේ කිසිම දෙවමයක් සභාවේ පවත්වන ලබන්නේ නැහැ. සඳුදා දවසේ කිසිම දෙවමයක් පවත්වන්න ලබන්නේ නැහැ. නමුත් අඟහරුවාදා සිට සිකුරාදා දක්වා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා අඟහරුවාදා දෙවෙනි පසු ඒත් එක පෞද්ගලිකව පාස්සට ඕනම කෙනෙකුට කතා කරන්න අවසර තිබේ. එන්න පුළුවන් මං ඉන්නවා. අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා මේ දවස් හතරේ දෙවෙනි අනතුරු ඔබට පුළුවන් පෞද්ගලිකව සභාපාලකතුමා හමු වෙලා ඔබගේ ප්‍රශ්න එතුමාට යොමු කරලා එතුමාගේ යාඥාවන් කරන කොටින් යේසුස් වහන්සේගෙන් යහපත් පිළිතුරු ලබා ගන්න ඔබට පුළුවන් අඟහරුවාදා සිට සිකුරාදා දක්වා උදෑසන 9ත් 10වල් 12ත් අතර සභාපාලකතුමා දේවස්ථානයේ රැඳී සිටිනවා ඔබට පුළුවන් දෙවෙනිට සහභාගී වෙලා දෙවෙනි අනතුරු සභාපාලකතුමා පෞද්ගලිකව මුණ ගැසෙන්න. ඒ වගේම ඔබට සභාපාලකතුමා විසින් ගායනා කරලා
वातावरण අනුගමනය කිරීම සඳහා ඒ වගේම ඔබ අලුතින් පැමිණියානම් ඔබට පුළුවන් ඔබගේ නම සහ ලිපිනිය සේවය කරන අයට බාර දෙන්න දැන් මේ මෙපමණයි ස්තුතියි ඔබට පුළුවන් සතිය දෙතුන මම ඉන්නවා කණ්ඩායම එකතු වුණොත් දේවමයක් කරනවා අපි ඊයේ කළා පෙරේද කළා මේක් කරන්න පුළුවන් තත්වයක් නැතිනම් කණ්ඩායමක් නැතිනම් නමස්කාර කරන්න කණ්ඩායමක් නැත්තම් අපි හිට පෞද්ගලිකව කතා කරලා යාඥා කළා වෙනවා ඔබ වෙනුවෙන් මගේ ජීවිතේ පළවෙනි වතාවට මුළු සතිය පුරාම සමුදැන් සභාවට එන්න මට උනන්සෙත් එක්ක කාලයක් ගත කරන්න මේ වගේ මං කොච්චර වාසනා කළාද නැත්තම් මම මේ වෙලාවෙ කොනිදි मार्ग क्रमशा बलाक කට්ටියක් ආවා ඉන්න කේ පාස හරි ලස්සනයි කොහොමද මේක මේ විදිහට සබාවේ කයික තමයි දෙවියන් වහන්සේගේ ප්‍රඥා වංගම ඉස්කෝලේ කාලේ අක්කපාන කොළ දාගත්ත පාඩම් කරන්න නම් පාඩම් හිටියේ නෑ ජේසුස් වහන්සේට ආවට පස්සේ තමයි මට පාඩම් හිටියේ මට බයිබලේ නැතුව දේශනා කරන්න පුළුවන් මම පාස්ට කෙනෙක් නෙවෙයි සුභාරංචි සේවකේ ඕනම තැනක ඕනම ස්ථානයක නිර්භය නිර්භීතව මට මයික් එක විතරයි ඕනේ මාව ආලේප කර තිබෙන බව මම දන්නවා මම උගතේ බුද්ධිමත් නෙවෙයි නමුත් ස්වාමීන් වහන්සේ මට සියල්ල කළ හැකි වේ පිනගේ සිටින ප්‍රශංසා කරමු ප්‍රශංසනීය හදවතින් ප්‍රශංසා කරන්න කට සද්ද නැතිව උරන් පුළුවන් නම් කට ඇරලා ඕම ඉදී අපි ස්තුති කරමු හාලෙලූයා හාලෙලූයා Hallelujah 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 Oh Jesus Gianni Rattarang deviyan mahansans Jeevane aaloke mama loke aaloke aaya ma anuwa etta अंधकारी नोसिनस जीवन आलोकना भाई हालेलुया और वश वरदरण वकुर हालेलुया सुदी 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 आमेन कियदो दुरस वाडवेन अपुडिया गाना बलान ඒ ජීවිත කමාඩු කරගන්න එපා ආමේ ආමේ දින කිඩියත් එදා වගේම තමයි මගේ ජීවිත මං එල්මර්ල වගේ මේ පීඩාවක් ආව කියලා සේවය කරන්න ආස නැහැ ජීවිත කව වයසට වඩා වටිනා ජීවිත කව ස්වාමීන් වහන්සේ එල්මරිච්චට කැමති නැහැ උනාසේ කැමති උෂ්ණව ඉන්නයිට සීතලේ ඉන්නයිට එල්මරුනයිට කැමති නැහැ සබි ඉන්නුනේ විදියට ජූලිත කම අපි තුල තියෙන්නුනේ දේවයන් 10ක් හරි කරන්න පුළුවන් ජූලිත කම හරි අපි ගානක් කරමු
Oh,
नमस्कार जीव
सुधी सुधी अबे की तो
සසල ජය ගන්නට මගේ ජේසු ජීවමායි හල්ලෙලුයා Hosanna, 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 Hallelujah. Oh Jesus, Jesus, Hallelujah, Hallelujah. Suseva, Namaskar, Veva. Suti, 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 Suti. Amen, Amen, Amen. Yakna karo. Swargetat, Pulotat, Rajurone. Vachane asi men dehi, Pemine ne bawat, Itulim. Abidu ber lang men puluang kama, Iti men bawat. වගේ අනුග්‍රහය නිසා ස්තුති ස්තුති අනිත් සියලු මෙහෙය ඔබට බාරයි ජේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් සාය දෙවියන් වහන්සේගේ ප්‍රේමය ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාව සුද්ධාසුනාරන් වහන්සේගේ සහභාගිත්වය සහ ජීවනය ජීවිතරෝ ඔබ සමග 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 මාස අප සියල්ල සමගද පවතිවා ආමේන් යන් යන් සමයි සමයි